ආයිබෝවන් චෙප්සෝස් YouTube නාලිකාවට අදත් ඔබ සාදරයෙන් පිළිගනු ලබනවා. ඔබත් මෙම channel එක subscribe කර නැත්නම් දැන්ම subscribe කරන්න. subscribe button එකට ඉදිරියෙන් ඇති bell icon එක press කරන්න. එහි ඇති all button එකද press කරන්න. එවිට අපි ගෙනෙන වීඩියෝ සියල්ල ඔබට නැරඹිය හැකි වේ. අද අපි බලමු අවන් එකක් හෝ බීටර් එකක් භාවිතා නොකර නිවසේදී පහසුවෙන් පුළුන් වගේ චොක්ලට් කේක් පිළියෙල කරගන්නා ආකාරය. අපි බලමු මේ සඳහා අවශ්‍ය ද්‍රව්‍ය මොනවද කියලා. මුලින්ම පිටි කරගත් සීනි, පාන් පිටි, කොකෝවා කුඩු නැත්නම් චොක්ලට් කුඩු, බිත්තර, උකුකිරි හෝ පිටිකිරි, බේකින් පවුඩර්, වැනිලා, බටර් හෝ මාජරින්. අපි මෙම මිශ්‍රණය පිළියෙල කරගන්න ලබන්නේ බ්ලෙන්ඩර් එකයි. මේ සම්පූර්ණයෙන්ම වාගේ බ්ලෙන්ඩර් එක තුල අපි පිළියෙල කරගන්නේ. මේදී මුලින්ම මාගරින් ටික බ්ලෙන්ඩර් එකට එක් කරගන්න. මෙසේ බ්ලෙන්ඩරේ බ්ලෙන්ඩ් කිරීමේදී ටිකක් අපහසු වන අතර පසුවේ පහසු කරගත හැකිය. ස්වල්ප වේලාවක් මේ ආකාරයෙන් බ්ලෙන්ඩ් කර ඔබට දැන් මේ හැන්දක් භාවිතා කරමින් මේ ආකාරයෙන් පහසු කරගත හැකිය. මේ ආකාරයෙන් මාගරින් ටික කුඩු කරගත් පසු අපි එයට සීනි ටික එක් කරගමු. මෙම සීනි අපි මුලින්ම පිටි කරගත යුතුය. ඒ බ්ලෙන්ඩර් එකේ තමා හොඳින් පිටි කරගත් පසු මේ ආකාරයෙන් මාගරින් වලට එක් කරගන්න. ටිකෙන් ටික එක් කරගමින් බ්ලෙන්ඩ් කරගන්න. මේ ආකාරයෙන් සීනි ටික එක් කරගත් පසු බිත්තර එකින් එක එක් කරගන්න. බිත්තර එක් කර ගැනීමේදී ඔබට බ්ලෙන්ඩ් කර ගැනීමට පහසු වනු ඇත. දැන් අපි තවත් බිත්තරයක් එක් කරගමු. ඒ හැන්දකින් මේ ආකාරයෙන් මිශ්‍ර කරගත හැකිය. එය ඔබට පහසු වනු ඇත. දැන් අපි ඉතිරි බිත්තර ටිකත් මේ ආකාරයෙන් එක් කරගමු. මේ ආකාරයෙන් විනාඩි 4ක් පමණ ඔබ බ්ලෙන්ඩ් කරගත යුතුය. දැන් අපේට වැනිලා එක් කරගමු. වැනිලා තේ හැඳි භාගයක් පමණ එක් කරගන්න.
එයත් බ්ලෙන්ඩ් කරගන්න. දැන් අපේ මිශ්‍රණය බ්ලෙන්ඩ් කර අවසන්. පිටි කලවම් කිරීම සඳහා දැන් භාජනයට එක් කරගමු මේ ආකාරයෙන්. මුලින්ම අපි පිටි ටිකට බේකින් පවුඩර් සහ චොක්ලට් කුඩු එක් කර කලවම් කරගමු. චොක්ලට් කුඩු ටික බේකින් පවුඩර් ටික දැන් මේ තුන හොඳින් කලවම් කරගන්න. මේ ආකාරයෙන් හොඳින් කලවම් කරගත් පසු බ්ලෙන්ඩරේ සූදානම් කරගත් බැටර් එකට ටිකෙන් ටික එක් කරගනිමින් කේක් බැටර් එක සාදාගමු. දැන් අපි පිටිකිරි හෝ උකුකිරි මේස හැඳි දෙකක් පමණ එක් කරගමු. ඒද හොඳින් මේ ආකාරයෙන් කලවම් කරගන්න. දැන් අපේ චොක්ලට් කේක් බැටර් එක මේ ආකාරයෙන් සූදානම්. දැන් අපි ට්‍රේ එකට වත් කරගමු. ට්‍රේ එකට බැටර් එක එක් කර ගැනීමේදී ට්‍රේ එකෙන් හරියට කාලක් පමණ වනසේ එක් කරගන්න. කාලකට වඩා වැඩි වුවහොත් ඒ තැටියේ උඩින් උතුරා යාමට ඉඩ තිබේ. එම නිසා ප්‍රමාණය ඉක්මවා නොගන්න. මේ ආකාරයේ ගැඹුරු භාජනයක් ලිප මත තබා කූලින් රැක් එක ඒ මත තබා අපි මෙය විනාඩි 5ක් පමණ ප්‍රීහීට් කරගමු. ඉන්පසු කේක් තැටිය ඒ මත තබා විනාඩි 35ක් පමණ බේක් වෙන්නට හරින්න. මේ ආකාරයෙන් තබා පියන වසා විනාඩි 35ක් පමණ තබන්න. විනාඩි 35කට පමණ පසු මේ ආකාරයෙන් දිස්වේ. බලන්න අවන් එක වගේ හොඳින් බේක් වී ඇත. හොඳට උඩට පිම්බී ඇත. අපි මේ තැටියෙන් ඉවත් කර කපා බලමු.
දැන් උණු කේක් කෑල්ලක් කාලා බලමු. බලන්න හොඳින් පුළුන් වගේ දිස්වේ. හොඳට බේක් වී ඇත. oven එක හැදුවාseම හොඳින් බේක් වී ඇත. කිසිදු වෙනසක් නැත. ඔබත් මෙම වීඩියෝ එකට කැමති නම් මගේ channel එක subscribe කරන්න. ඉදිරියෙන් ඇති bell icon එක press කරන්න. එවිට ඔබට ඉදිරියේදී ගෙන එන සියලු වීඩියෝ නැරඹිය හැකි වෙයි. ඔබගේ වටිනා කමෙන්ට් එකක් සඳහන් කිරීමට අමතක කරන්න එපා. මෙවැනි පහසු රසවත් අලුත් වීඩියෝ එකක් සමගින් යළිත් අපි ඔබ හමු වන තෙක් අදට අපි ඔබෙන් සමුගන්නම්. සුබ දවසක්. ස්තුතියි.